කතා කරන්නේ ලස්සන තැනක ඉඳගෙන හරිම ආදරණීය විදිහට කතා කරන්න හිතුවේ ඔයාලා කවුරුත් නොදන්න මං ගැන. මම නමින් ලුසි අතපත්තු. මම රැකියාව විදිහට කරේ මානව සම්පත් කළමනාකාරණයක් විදිහට මම රැකියාව කළා වසර ගානක්. ඊට පස්සේ මම ඒ රැකියාවෙන් අයින් වෙලා මගේම කියලා ව්‍යාපාරයක් කරන්න මට ලොකු ආසාවක් තිබ්බා. අනිත් කාරණාව තමයි ඔයාලා ආස ඇති මගේ පවුලේ මගේ අම්මයි තාත්තයි අක්කයි මල්ලි තමයි ඉන්නේ. ඔයාලා ගොඩක් ආසයි තව කෙනෙකු විස්තරයක් දැනගන්න. මේ කතා කරන මම අහසින් කඩාපාතුනා වගේ කතා කරන්නේ නැතුව මං ගැන කියලා මං ගැන විස්තර කරලා කතා කරන්න මාත් ආසයි. අහන් ඉන්න ඔයාලත් ආසයි. මං ගැන ඔයාලට පුංචි කතාවක් කියන්නම්. මේ කතාව අහලා ඉවර වෙද්දි හිතෙයි මේ ප්‍රශ්න තිබුණේ දුක් කම්කටොළු තිබුණේ වේදනාවල් වින්දේ ඔයා විතරද කියලා. මට මතකයි මගේ ජීවිතේ මගේ අම්මයි තාත්තයි කියලා කියන්නේ ඇත්තටම ගොඩක් ආදරණීය දෙන්නේ. මගේ අම්මා ටිකක් සැර වුණාට මගේ තාත්තා හැමදාම මේ පවුල ආරක්ෂා කරගන්න පවුලේ සමගිය ආදරණීයයන් එකට ඉන්න විදිය උගන්වලා තිබ්බා. ඒ විතරක් නෙමෙයි හොඳම කාරණා තමයි මගේ තාත්තා හැම වෙලේම අපිට වරදක් කියන දේ නොකරන්න ඕනි තැනට අපිට අවවාද අනුශාසනා දීලා තිබුණා. ඉතින් ඒ මොනවා කළත් මගේ තාත්තගේ උමනාවක් තිබ්බේ නැහැ. අපි ඉහෙළම මේ ලෝකෙ හෝ මේ ලංකාවේ ඉහෙළම තැනක ඉන්න නෙමෙයි යා කියලා බැලුවේ. එයාට ඕන උනේ එකම ගෙදර එකම ඉඩමේ අපි තුන්දෙනාම ගෙවල් තුනක් හදාගෙන එකට යාගාවෙන් ජීවත් වෙනවා. හැබැයි අක්කටයි මල්ලිටයි වඩා මට වෙනස්ම හේනයක් තිබුණා. ඒ තමයි විශේෂයෙන් මගේ අක්කා ගැන කියන්න ඕන. මගේ අක්කා මගේ අම්මා හෝ තාත්තා මේක ගල කියලා කිව්වොත් ඒක ගලක් නොවුනත් එයා ගලක් කියලා කියනවා. එච්චර කිව්කවේ. හැබැයි මම හැම වෙලාවෙම තර්ක කළා හරි දේ පෙන්වන්න උත්සාහ කරන කෙනෙක්. පුංචි කාලේ ඉඳලා. ඉතින් මටත් තිබුණ විශේෂ හේඩ. ඒ හේනේ මට මතකයි මම 8 වසරේදී 8 වසර අන්තිම හෝ 9 වසරේදී මගේ මනසට ආව පුංචි හේනයක්. හැබැයි මම ඒ වෙනකොට දන්නේ ඒ හේනේ ළඟා කරගන්න කොයිතරම් අමාරුද ලේසිද මොනවත් මන් දැනගෙන හිටියේ නෑ. හැබැයි මගේ ඒ හිතට ආපු හේනේ මම හැම වෙලේම හිතන්න ගත්තා. මම දැනගෙන හිටියා මගේ පවුලෙන් ඒකට ලොකු සපෝට් එකක් ලැබුණ නැත. මගේ අධ්‍යාපනය එයාලා කරලා දෙයි පුළුවන් විදිහට කියලා. එහෙම හිතලා මම O level සමත් වෙලා A level කරලා එතනින් පස්සේ මම ඩිග්‍රී එකකට යනවා. මේ හැමදේම කරන අතරේ මට ලැබෙනවා පුංචි ජොබ් එකක්. ඒ ජොබ් එකට මම ගොඩක් ආසාවෙන් ගියේ. මට මතකයි මම එතකොට මට ලොකු ඉංග්‍රීසි දැනුමක් තිබ්බේ නෑ. මට ඉංග්‍රීසි වල තිබුණේ S එකක්. එතකොට මට කොච්චර ආස දේවල් කරන්න ගියත් ඒ දේවල් වලට මම ක්වොලිෆයිඩ් මදි. ඒ කියන්නේ මට දැනුම මදි. මට අත්දැකීම් මදි. හැබැයි මට මතකයි ගෙදරින් හරිම අමාරුවෙන් අවසර අරගෙන මම රැකියාවකට ගියා. ගොඩක් දුක් විඳා. බැනුම් ඇහුවා. මං තාත්තගෙන් ගුටිත් කාලා තියෙනවා. හේතුව එයා කැමතුනේ නෑ ගෙදරින් එළියට අපි ගිහිල්ලා රස්සාවක් කරනවාට. එයා හරිම ආදරේ නිසා වෙන්නේ නැති හරි පටු විදිහට හිතුවේ යාලා. ඒ නිසා මම තනියෙන් තීරණයක් ගන්න තීරණය කළා. ඒ තමයි මගේ අක්කා මාත් එක්ක හිටියා. එයාට මට මතකයි එයා වෙඩින් එක අරන් ගියාට පස්සේ මම අදලා කිව්වා අක්කේ මාව ආපහු ගෙදරට ගත්තේ නැත්නම් තාත්තා ඔයාලා ගෙදරට එක්කන් යනවාද කියලා. ඉතින් ඒ තරම් අක්කගේ මගේ ලොකු බැඳීමක් තිබුණා. එහෙම කරලා මම පළවෙනි ජොබ් එකට ගියා. මගේ තාත්තා පස්සේ කැමති වුණා. ඒ ජොබ් එකෙන් මට හිතුණා මගේ ටාගට් එකට යන්න බෑ කියලා. මොකද මගේ හීනේ තිබුණේ කාර්යාලයක එහෙමත් නැත්නම් ඔෆිස් එකක වැඩ කරන්න. මං ඒ දේ කරන්න බොහෝ හීන මැව්වත් ඒ දේවල්ට අනන්ත බාධා ආවා. ඒ දේවල් එකපාර කරගන්න මට පුළුවන් වුණේ නෑ. ගෙදරින් ප්‍රශ්න ආවා. ඒ දේවල් වලට මට ගොඩක් ප්‍රොසෙස් කරන්න උනා. එහෙමත් නැත්නම් පාඨමාලා හදාගන්න උනා. මං අමාරුවෙන් අදම වියදමින් තියෙන පාඨමාලා නොමිලේ කරන පාඨමාලා වලට ඇතුල් වුණා. ඒ වගේම මං හොඳට සමත්ලා සර්ටිෆිකේට් සහතික ගත්තා. එහෙම කරලා මට මතකයි පළවෙනි ජොබ් එක මට හම්බුනේ කෝඩිනේටර් ජොබ් එක. මම මෙලෝ දෙයක් දන්නේ නැහැ. එහෙම කරලා මට ඒ ජොබ් එකේ මම මාස 3ක් ඇතුළත මට මතකයි මට ප්‍රොමෝෂන් එකක් හම්බුණා. එදා තමයි මට පුදුම සතුටක් ඇති වුණේ මම මේ වෙනුවෙන් කැප වෙලා තියෙනවානේ කියලා. මගේ බොස් මට කතා කරලා කිව්ව දේ තමයි ඔයාට මේ දේ හම්බ වුණේ කැපවීමයි උනන්දුවමයි. මට මතකයි මං ගෙදර යන්නවත් නිවාඩුවක් ගන්න නැහැ. එච්චර මං ජොබ් එකට ආදරේ කරා.
මොකද මට හීනයක් තිබුණා. මගේ හීනේ ටික ටික මෝරන්න ගත්තා. මට තිබුණේ පුංචි හීනයක් කාර්යාලයක රැකියාවක් කරන්න විතරයි. හැබැයි මම ඒ හීනේ මට හරි ඉක්මනින් ළඟා කරගන්න පුළුවන් වෙච්ච නිසා මට තවත් ප්‍රොමෝෂන් එකක් හම්බුණා. මාස 6ක් ඇතුළත මට මානව සම්පත් අංශයට යන්න පුළුවන් වුණා. ඒක තිබ්බේ ලොකු දේවල් නෙමෙයි. ෆයිල් ටික හදන්න, සැලරි ඇටෙන්ඩන්ස් ටික ඒ වගේ පුංචි දේවල් තිබ්බේ. හැබැයි මට ඒක දැන් මම එහෙම කතා කරාට ඒක විශාල වගකීමක්. සහ මට එදා විශාල ජොබ් එකක්. මම හරිම සතුටින් ඒ දේවල් වැළඳගෙන ඉන්න අතරේ ඒ වෙනුවෙන් වැඩ කරන අතරේ මට ගොඩක් ප්‍රශ්න ආවා. බොස්ලාගෙන් ප්‍රශ්න ආවා. අනන්තවත් ප්‍රශ්න දුක්ඛම් කටළු ආවේ නැතුව නෙමෙයි. මම ෆයිල් තෙමෙනකන් අඬලා තියෙනවා. ෆයිල් තෙමෙනකන් අඬලා ඒ දේවල් පිට කරගන්න මම ජොබ් එක නවත්තලා හිටියේ නෑ. හැම වෙලාවෙම ජොබ් එකත් එක්ක හිටියා. හැබැයි මට යාළුවෝ හිටියා ඔෆිස් එකේ. මම එයාලට කියලා හරි දේ තේරුම් අරගෙන ඒ දේවල් වැරදි නොකර කොහොම හරි ජොබ් එකේ සර්විස් ලෙටර් එක ගන්නවා කියලා හිතුව කාලයක් ඉඳලා. මම මේ කට්ට කාගෙන කොහොම හරි මම සර්විස් ලෙටර් එකක් අරගෙන මැනේජ්මන්ට් එක කැමැත්ත පරිදි මම ඒ ජොබ් එකෙන් අයින් වුණා. ඉතින් මම ඊළඟ රැකියාව සඳහා ගියේ මානව සම්පත් විධායක නිලධාරියක් විදිහට. මට මතකයි මම ඉන්ටර්විව් බෝඩ් එකට ගියාම මට ඉංග්‍රීසි බෑ. මට සාමාන්‍ය ඊමේල් එකක් ලියා ගන්න පුළුවන් වුණාට මැසේජ් එකක් යවා ගන්න පුළුවන් වුණාට ඉන්ටර්විව් බෝඩ් එකට ගිහිල්ලා කතා කරන්න තරම් ප්‍රසන්ටේෂන් එකක් කරන්න තරම් මට ඉංග්‍රීසි දැනුමක් තිබ්බේ නෑ. මම මේ ඉන්ටර්විව් එකෙන් ෆේල් වුණා. හැබැයි මට එක chance එකක් තිබ්බා. මගේ බොස්ගේ රෙකමෙන්ඩේෂන් එක මට තිබ්බා. මම බොස්ට කතා කරලා කිව්වා මම මේ ඉන්ටර්විව් එකෙන් ෆේල් වුණා. ෆේල් වෙච්ච හේතුවත් මම කිව්වා. හැබැයි මට මගේ සර් මගේ බොස් ඒකට මාර මොටිවේෂන් එකක් දුන්නා. ඒක තමයි කිව්වේ මගේ ඒ වැරදිච්ච තැන හදාගන්න. කතා කරලා මම ආයෙත් දාලා දෙන්නම් කියලා. මට ඒක මාර ශක්තියක් වුණා. එහෙම හිතපු මම ගියා මාස 3ක කන්වර්සේෂන් ක්ලාස් එකට ගියා. නුගේගොඩ. ඒ ගිහිල්ලා මම හරිම කැපවීමෙන් ඒ මාස 3 ඉගෙන ගත්තා. මට දැනුණා මට කොන්ෆිඩන්ස් එකක් ආවා. මට දැන් කතා කරන්න පුළුවන් කියලා. ග්‍රැමර් ටික මගේ හදාගත්තා. ගොඩක් දුක් විඳලා රෑ නිදි මරාගෙන මම ඉංග්‍රීසි ටික බැලුවා. පුළුවන් තරම් මම ඒක පාවිච්චි කරා. මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කොහොමද අරන් එනවා කොහොමද මම ඉංග්‍රීසි හදාගත්තේ කියලා. එහෙම කළා මම මාස 2ක් විතර යනකොට මට ඊළඟ ඉන්ටර්විව් එකට කෝල් කරා. හැබැයි මගේ කෝස් එකට මම යන්න තියෙන මාස 3ක්. මාස 2කින් යන්න ඕන කියලා හිතපු මම වෙනම ඉන්ටර්විව් වලට මම දවස් ගාණක් තිස්සේ උත්සාහ කරා. හැබැයි මට පුදුම කොන්ෆිඩන්ස් එකක් තිබුණා ඒ ඉන්ටර්විව් එක පාස් වෙයි කියලා. පුදුම ශක්තියක් තිබුණා මගේ හිතේ. මම ඉන්ටර්විව් බෝඩ් එකට ගිහිල්ලා ඉඳගත්තාම එතන හිටියා 8 දෙනෙක් විතර. බලනකොට ඇත්තටම මං හරි පුංචි කෙනෙක්. ශාරීරිකවත් මං හරි පොඩි කෙනෙක්. එහෙම හිතලා මම ඉන්ටර්විව් එකට ගියා. හැබැයි පුංචි බයක් නොතිබුණා නෙමෙයි. කොයිතරම් ඉන්ටර්විව් වලට ටෙස්ට් කරා හැම ඉන්ටර්විව් එකක්ම අලුත් වගේ දැනෙන්නේ. ඒක ලොකු බයක්. හිත ගැස්මක් තියෙනවා. හැබැයි අපිට කොන්ෆිඩන්ස් එකක් තියෙනවා නම් අපිට ඒකට අදාළ තොරතුරු ටික අපි ළඟ තියෙනවා නම් විශ්වාසයක් නැතුව නෙමෙයි අපිට ඒක කරන්න පුළුවන්. මම ඉන්ටර්විව් එකෙන් පාස් වුණා. මට සෙකන්ඩ් ඉන්ටර්විව් එකට එන්න කියද්දි මම දන්නේ නැහැ සෙකන්ඩ් ඉන්ටර්විව් එකට ගිහිල්ලා මොනවද කරන්න ඕනේ කියලා. හැබැයි මම දන්න කෙනෙක් හැම කෙනෙක්ගෙම ඇඩ්වයිස් ගත්තා. Google search කරලා බැලුවා සෙකන්ඩ් ඉන්ටර්විව් එකට ෆේස් කරන්න කොහොමද කියලා. ඊට පස්සේ මට හිතුණා ප්‍රසන්ටේෂන් එකේ මම සෙකන්ඩ් ඉන්ටර්විව් එක ෆේස් කරනවා කියලා. මට ඒක පුළුවන් වුණා සාර්ථක කරගන්න. මගේ සර්වත් ගොඩක් සතුටු වුණා. මොකද මම මෙතනද කියන්න ගියේ ජීවිතේ අපිට කොයිතරම් ප්‍රශ්න එනවා. අපි රිජෙක්ට් වෙනවා. අපි ප්‍රතික්ෂේප වෙනවා. හැබැයි අපි අපේ හීන අතාරින්න හොඳ නැහැ. එහෙම කරපු මම හරිම කැපවීමෙන් පුදුම ආසාවකින් මම රැකියාව කරා. පුදුම කැපකිරීමක් මම කළා රස්සාව වෙනුවෙන්. එහෙම කරලා මට නිකම්ම අවුරුදු 3ක් විතර ඉන්නකොට හොඳ සැලරි එකක් හම්බ වෙලා හරිම පිළිවෙලට වටිනා කියන මට සර්විස් ලෙටර් එකක් හම්බුණා. ඒකට හේතුව තමයි මගේ ආයතනෙම ඉන්න බොස් එයාගේ යාළුවෙක් හරහා වෙන ආයතනයකට මට HR ඉන්චාර්ජ් විදියට පත් වීම ලැබිච්ච එක. ඉතින් මම ඒක ජීවිතේ පළවෙනි වතාවට මට HR ඉන්චාර්ජ් කියන එකේ වගකීම කොච්චරද කියනවනම් ඒක මම දැනගෙනවත් හිටියේ නෑ. ඊට පස්සේ මම පුළුවන් තරම් බැලුවා ඩිග්‍රී එකේ ඉතුරු ටික කරගන්න. මම ලෝ කියන අංශය පුදුම තරම් ෆලෝ කරා. මොකද මම දන්නවා HR ඉන්චාර්ජ් කෙනෙකුට තියෙන වගකීම ගොඩක් බැරෑරු. ලොකු වගකීමක්. ළමයින් 2500 3000ක් හැන්ඩල් කරන්න මට පුළුවන්ද කියලාවත් මම එදා හිතුවේ නෑ. මට මතකයි මම බෝඩ් රූම් එකට යනකොට හරි විශාල ඇඟපත තියෙන බොස්ලා මාව ඉන්ටර්විව් කරද්දී එක ඉන්දියන් බොස් කෙනෙක් මගෙන් ඇහුවා ඔය වගේ පුංචි ඇඟක් තියාගෙන ඔයාට පුළුවන් මේ ළමයි ටික හැන්ඩල් කරන්න. හරි අමුතු જાති ළමයි ඉන්නේ. එහෙම කියලා අහද්දී මට මාර කොන්ෆිඩන්ස් එකක් තිබ්බා. මම කිව්වා
මගේ ශාරීරික ශක්තිය නෙමෙයි සර් මේකට වැදගත් වෙන්නේ මගේ මානසික ශක්තිය. මට පුළුවන් මේ දේ කරන්න. මම ජොබ් එක බාර ගන්නවා කියලා. මාව සෙකන්ඩ් ඉන්ටර්විව් එකකට දාලා ඊටු වැඩ ටික කළා මගේ පළවෙනි වතාවට HR ඉන්චාර්ජ් කියලා ජොබ් එක ලැබුණට මට හම්බ වෙන්නේ HR මැනේජර් සීට් එක. ඒක තමයි මගේ පළවෙනිම මානව සම්පත් කළමනාකාරණයක් විදිහට ලැබිච්ච පළවෙනි ජොබ් එක. අනිත් විශේෂම කාරණාව තමයි මෙතෙක් කල පිළිමි කෙනෙක් තමයි ඒ ස්විච් එක ඉඳලා තියෙන්නේ. මම තමයි පළවෙනි ගැහැණු මානව සම්පත් කළමනාකාරණය. ඉතින් ඒක මට ගොඩක් විශේෂ වුණා. මට හිතුණා මට තවත් කොන්ෆිඩන්ස් එකක් ඇති වුණා මේ දේ මට කරන්න පුළුවන් කියලා. බැරි වෙන්නේ නැහැ කියලා මාර කොන්ෆිඩන්ස් එකක් තිබුණා. ඒ විදිහට මම අවුරුදු ගාණක් මානව සම්පත් කළමනාකාරණයක් විදිහට මම සේවය කරා. ඒක මට මාර අභිමානයක්. එතනට එන්න මම කොයිතරම් දුක් විඳද කොයිතරම් කට කෑවද කියලා ඒක දන්නේ මම. ඉතින් ඔයාලත් හැම මොහොතකම ඔයාගේ හීනයක් තියෙනවා නම් මම වගේ හැම වෙලෙම මම ලොකු පුද්ගලයෙක් නෙමෙයි වෙන්න පුළුවන්. හැබැයි ඔබට මට වඩා දුර ගමනක් යන්න පුළුවන්. ගොඩාක් ජීවිතයේ අසීමාන්තිකව දියුණු වෙන්න පුළුවන්. අසීමාන්තිකව ඔබේ හීනවලට යන්න පුළුවන්. ඒක ඔබ අතාරින්න එපා. පුළුවන් තරම් ජීවිතේ දුක් විඳින්න, හට ගන්න. පුළුවන් තරම් කැපකිරීම කරන්න. කවදාවත් ඔබට ඔබේ ජීවිතේ වරදින්නේ නැහැ. එහෙනම් මම අදට ගිහිල්ලා නැතනම් ඔයාලා හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න කියලා ගොඩක් ආදරේ මතක් කරගන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා